ඇවිල්ලා පොඩ්ඩක් ඉඳලා ඉතින් බීච් එකේ පොඩි රවුමක් ගැව්වා කට්ටියත් එක්ක. අපේ කට්ටියත් එක්ක ආයේ. ඉතින් දැන් බලමු අතුලට ගිහිල්ලා මොකද ගත්තේ කියලා. ගිහලා බලමු අපි ඉතින් අඳුරන කට්ටිය ගොඩක් ඇති. මොකද පානදුරේ කියන්නේ අපි නොදන්න දැනක් නෙමෙයි. පොඩි කාලේ ඉඳන් අපි ඉතින් මේ පානදුරේ තමයි ගොඩක් කට්ටිය අඳුරන කියන. අපි බලමු කියලා කතා කරලා ඉතින් මේ කට්ටියගේ කොහොමද කියලා අදහස මොකද පානදුරේ මං හිතන විදියට මේ වගේ වැඩක් ඉන්නේ මේ පළවෙනි පාරට. ඇත්තටම සතුටුයි වෙලා තියෙනවා ලොකෝටම. ඉතින් අපි ගිහලා බලමු අර පැත්තට මොකද වෙන්නේ කියලා කවුද යන් ඉතින් බලමු ඉස්සරහට ගිහලා. Going on, I can't keep track of them all. From people dropping a bomb to people putting up walls. I feel like life is on hold, perception stuck in a vault. I know that time can heal all, but how much time till we fall? It's awfully chilly outside when there's no shelter to hide. When everything is a lie, you'll find that out in some time. But when the things on your mind are all considered a crime, communication aside, we'll all just fight till we die. Is this an argument or just the start of it? Either way, I don't wanna be a part of it. Can I just get some space? I don't have the heart for this. I can't be picking up the pieces, fixing scars from this. Is this an argument or just the start of it? I wanna drive away so I can be so far from it. I wanna find a place where no one breaks their promises, or maybe drown myself in something that is bottomless. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age when the world felt small. Way back before we blew it all. Take me back to a place where I felt ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇත්තටම ඉතින් සෙනග ඉන්නවා ගොඩක්. මොකද මේ පානදුරේ අර මං කලින් කිව්වා වගේ මේ වගේ දෙයක් ඉන්නේ පළවෙනි පාරට තමයි. ඉතින් අපි අද රැයනකම් ඉන්නවා. බලමු අපි ඉතින් අත් ඉන්න දිගටම channel එක subscribe කරලා තියාගන්න අනිවාර්යෙන් වීඩියෝස් දාන්න. එනේ ඉතින් අපි යම් බලන්න ඔයගොල්ලන්ට පේනවා සෙනග එනවා සෑහෙන්න. I need a couple friends. I never really understood just how the story ends, but I can feel this tense. Don't know the consequence. The volatility of like my only confidence. ඉතින් ඔන්න අපිට හම්බුණා එනකොට අපේ ඔයගොල්ලෝ දන්නේ නැති දැක්කම කවුද කියලා බඩාස් ජෝඩෝ ඉන්නවා. ඉතින් ආහමු ඒ දෙන්නත් ඇවිල්ලා ඉන්නවා. ඉතින් මං හිතන්නේ ගාන කොහොමද කියලා ඒගොල්ලන්ගේ අදහස්. ඉතින් මොකද හිතන්නේ ඇයි? අතරම මේ අපි පානදුරේ මල්ලේ. අපි පානදුරේමයි. අපේ මම පානදුර. අපි ඉතින් මේ සෙනසුරාදා ටීචර් පාඩින්ද අදත් පොඩක් මේ ෆුඩ් ෆෙස්ටිවල් එකත් මේ තියෙනින්ද අද ආව ස්පෙෂල් නැත්නම් අපි වීඩියෝ එකට යනවා අද. අතරම හොඳ වැඩක් පානදුරේ බීච් ෆුඩ් ෆෙස්ටිවල් එකක් ගන්න ෆස්ට් ටයිම්. අතරම මරු පානදුර ඩෝන් එකක්. මේ හොඳ අතරම මම හිතන්නේ දෙකටම කරන්න කියලා තමයි අපි කියන්නේ අනිවාර්යෙන් මේ අලංකාරයට අනිවාර්යෙන් අලංකාරය දායවා කරන්න ඕන පානදුරට මේ ගෙනාවට අලංකාරය අනිවාර්යෙන් මේක කතා කරන්න ඕන තාම මේක ඔයාලා මුලින්ම දැක්කේ නැත්නම් මම ආයෙත් thank you අපි ගිහින් ස්ටුඩියෝ අම්ලේ thank you communication ඉතින් ඔන්න අපේ තව රසිකෙක් හම්බුණා. ඉතින් බලමු යාගෙන දාලා මොකද හිතෙන්නේ කියලා මේ කානිවල් එක ගැන. ඉතින් මල්ලි අත්‍තරම මොකද හිතෙන්නේ මේ කානිවල් එක ගැන? අතරම මරු පානදුරේ පළවෙනි කතාව තමයි වෙන්නේ. අතරම සුපිරි අනිවාර්යෙන් මොකද හිතෙන්නේ වල අත්‍තරම මේ කානිවල් එක ගැන? ඒක තමයි පළවෙනි කතාව. හොඳයි. ඒ කියන්නේ පානදුරේ පළවෙනි පාර අනිවාර්යෙන් දිගටම ඉන්න ඕනේ. අපි අලංකාර ඉවෙන්ට් අනිවාර්යෙන් ෆලෝ කරන්න ඕනේ. හොඳයි. එහෙනම් සුපිරි thank you. ඉතින් ඔයාලා මොකද හිතන්නේ අපේ ෆෙස්ටිවල් එක ගැන කාලයකට පස්සේ කාලෙවත් කියන්නේ මම හිතන්නේ පානදුරේ පළවෙනි පාරක් තමයි තිබ්බේ මේ වගේ දෙයක්. මොකද හිතන්නේ ඇත්තටම ඔයාලට? ඇත්තටම හොඳයි මෙහෙම දෙයක් තියෙන එක. පළවෙනි පාර අපි පානදුරේ එක තමයි පානදුරේට කාලයකට පස්සේ ආපහු හොඳ ඉවෙන්ට් එකක්. ඉතින් ජය වේවා කියලා thank you brother. ඒකත් ඇවිල්ලා අපේ ෆෙස්ටිවල් එකේදී අපි ආවම මොකද හිතෙන්නේ කියලා මේ ෆෙස්ටිවල් එක ගැන. ඉතින් ඇත්තටම කොහොමද මේක දැනෙන්නේ අපේ පානදුරේ බීච් එකේ මේ වගේ දෙයක් වෙනවා. ඇත්තටම ඉතින් අපේ ගමේ මේ වගේ දෙයක් දැනගන්න මගේ අර සතුටු වෙනවා. පළවෙනි අවස්ථාව. මගේ පළවෙනි අවස්ථාව මේ ඇත්තටම ඉතින් හොඳයි. සතුටුයි. අනිවාර්යෙන් ඔයගොල්ලෝ වගේ කට්ටියත් ඉතින් ආපු එක ගැන මම සතුටු වෙනවා. මට හරි වචනයක් කතා කරාද? thank you. ඉතින් ඔයාලා මොකද හිතන්නේ අපේ මම හිතන්නේ පළවෙනි පාර තමයි පානදුරේ වගේ ෆෙස්ටිවල් එකක් තියෙන්නේ. මොකද හිතන්නේ ඔයාලා මේ ගැන? අවුලක් නැහැ මචං. ඉතින් හොඳ ෆන් එකක් තියෙනවා. අනිවාර්යෙන් පළවෙනි පාර තියෙන්නේ ඒත් එක්ක මතක් කරන්න ඕනේ. ඒක දැන් අනික මම ඔයාව දන්නවත් ඒක ඩිස්කෝලේ ආවේ. ඉතින් මම දැන් ආයෙ මෙතන ඉතින් මේ වා එන්ජොයි කරාද? එන්ජොයි කරනවා තියෙනවා. එච්චර අනිවාර්යෙන් අපි ඒත් එක්ක මතක් කරගන්න අපේ අලංකාර ඉවෙන්ට්. ඒගොල්ලන් අනිවාර්යෙන් ෆලෝ කරන්න, ලයික් කරන්න ඔක්කොම. අනිවාර්යෙන්
thank you very much හැමෝටම. ඒත් එක්ක මතක් කරනවා මගේ channel එක subscribe කරන්න. අනිවාර්යයෙන්. තාමගේ යාළුවෝ බලන්න. ඉතින් ඔයාලා දන්නවා අපේ අඳුන චරිතයක් ඉන්න ඉතින් හැමෝම අඳුරන අපේ වණ්ඩ අයියා ඉන්නවා. ඉතින් එයාත් ඇවිල්ලා ඉන්නවා අපේ ෆෙස්ටිවල් එකට පානදුරේ ෆෙස්ටිවල් එකට. ඉතින් අපි ආගෙන් අහලා බලමු මොකද කියලා අපේ මේ ෆෙස්ටිවල් එක ගැන හිතෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පානදුරේ නේද? අනිවාර්යයෙන්. ඇත්තටම කියන්න ඕනේ මොකද දැන් මේ වගේ හොඳ බීච් එකක් තියෙන ලංකාවේ පානදුරේ නේද ඉන්නේ. මොකද ඇවිත් බීච් එකකුත් නේ. ඉතින් ඇත්තටම වැඩේ ගොඩක් ලස්සනයි. ඉතින් අලංකාරය වෙනස් එක තමයි වැඩේ කරලා තියෙන්නේ. අනිවාර්යෙන් අපි ඒක මතක් කරනවා. අලංකාරය කියනත් අපි විශ් කරනවා මොකද නියම වැඩ සෞන්දර්යයත් වගේ වැඩ කරන්න කියලා. මොකද දැන් ලංකාවේ පොඩ්ඩක් මේ කොරෝනා පස්සයි අරගෙන පස්සත් එක්ක හැමදේම පොඩ්ඩක් ඩවුන් ලාදී පිටින් දැන් මේ හොඳට අප් වෙලා යනවා කියන්නේ අපිට ගොඩක් සතුටුයි. ඔය තමයි ගොඩක් ලෝකයිලා ඉන්නවා හොඳට එන්ජොයි කරනවා. ඉතින් වැඩේ යනවා නියමටම. ඉතින් ඒ වගේ තමයි ඔයගොල්ලෝ නිප්පා channel එක subscribe කරන්න. thank you අයියේ. ඉතින් එහෙනම් අපි අයියා හම්බුණා. එහෙනම් ඉතින් අපි ආර සමුදේන එහෙම තමයි. thank you. වාර මොකද හිතෙන්නේ අපේ ෆෙස්ටිවල් එක ගැන? මත පාන්දුරේ මම හිතන්නේ මේ පළවෙනි පාර තමයි මේ වගේ දෙයක් වෙන්නේ. වාර මොකද හිතෙන්නේ නැත්තම් මේ වගේ දෙයක් කරන්නේ මොකද? ඒ කියන්නේ මම මේ නෙවෙයි. අනේමද? වා කොහෙද? මම මේ මාදර ඒකට දැන් ඉන්නේ මේ. මේ පරිසරය නියමයි සුපිරි. අනිවාර්යෙන් අපි මතක් කරමු අලංකාරය වෙන. එයාලම මේකට බලන්න ස්ථානය දෙන්නේ. ඉතින් එහෙනම් අපි Patient aside, we'll all just fight till we die. Is this an argument or just the start of it? Either way, I don't wanna be a part of it. Can I just get some space? I don't have the heart for this. I can't be picking up the pieces, fixing scars from this. Is this an argument or just the start of it? I wanna drive away so I can be so far from it. I wanna find a place where no one breaks their promises, or maybe drown myself in something that is bottomless. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age